Hi everyone. Well, साधारण पिलिगन्नो SL Technical Geek අපේ YouTube channel එකට. තාම අපේ SL Technical Geek YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට හැපෙන් තියෙන bell icon එක click කරන්න අපි දාන අලුත් videos ආගාවට ගෙන්න ගන්න ඕන. වෙනදා වගේම අදත් ඔයාලට අපි වීඩියෝ එකක් ගෙනලා තියෙනවා HP සමාගමෙන් එන HP probook 450 G7 කියන laptop එක තමයි අදත් ඔයාලට ගෙනලා දෙන්නේ. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද laptop එක කියලා. මේ තමයි HP probook 450 G7 කියන laptop එක. අපි බලමු මේකට එන accessories මොනවද කියලා. මේකට එන accessories ගත්තොත් ඔයාලට පහසුවෙන් එහා මෙහා මේ laptop එක අරගෙන යන්න පුළුවන් backpack එකක් එනවා. ඊට අමතරව මේ laptop එකේ එනවා laptop charger එක එනවා. ඒ වගේම power cable එක එනවා. ඊට අමතරව තමයි laptop එකේ ඉන්න මේකේ මේ දේවල් ටික තමයි විශේෂයෙන්ම ගත්තොත් මේ laptop එකේ එන accessories ටික මේ ලැප්ටොප් එකේ මේ තියෙන්නේ. මේ තමයි HP probook 450 G7 කියන laptop එක. මේ laptop එක ගත්තොත් මේක Intel Core i7 10th generation කියන range එක යන laptop එකක් තමයි මේ laptop එක. මේ laptop එකේ hard disk එක ගත්තොත් 1TB කියන hard disk එකක් එන්නේ. ඊට අමතරව මේකේ RAM එක ගැන කතා කරනකොට අපි RAM එක මේකේ 16GB කියන RAM එක තමයි මේ laptop එකට ඇවිල්ලා තියෙන්නේ. මේක ඩිස්ප්ලේ එක ගැන අපි කතා කරොත් මේක 15.6 කියන ඩිස්ප්ලේ එකක් තමයි ලැප්ටොප් එකට එන්නේ. ඒ දේවල් ටික තමයි තියෙන්නේ මේක කතා කරන්න. අපි බලමු මේකේ තියෙන අනිත් ෆීචර්ස් මොනවද කියලා. මේ ලැප්ටොප් එක ගැන කතා කරොත් මේකේ එනවා හෙඩ්ෆෝන් ජැක් එකක් එනවා. ඊට අමතරව USB port 3ක් එනවා. ඒ වගේම HDMI port එකක් එනවා. ඊට අමතරව මේකේ RJ45 කියන port එක එනවා. ඊට හැරෙන්න බලාගත්තොත් මේක එනවා type C කියන port එක එනවා මේකේ. ඊට අමතරව මේකේ fingerprint sensor එක එනවා. මේකේ keyboard එක ගැන කතා කරොත් keyboard එක එනවා numeric keypad එකක් මේක එනවා. සාමාන්‍යයෙන් office එක වැඩ කරන කෙනෙකුට මේක ගොඩාක් වැදගත් වෙලා මේ keypad එක. display එක ගැන කතා කරොත් මේක 15.6 කියන display එකක් තමයි මේකේ එන්නේ. webcam එක එනවා 2 megapixel කියන webcam එකක් තමයි laptop එකට ඇවිල්ලා තියෙන්නේ. මේ ලැප්ටොප් එකේ බර ගැන කතා කරොත් මේක සාමාන්‍යයෙන් කිලෝ 1.5ක් වගේ බරක් තමයි මේ ලැප්ටොප් එකේ තියෙන්නේ. මේ දේවල් ටික තමයි මේ ලැප්ටොප් එකේ අපිට කතා කරන්න තියෙන විශේෂම දේවල් ටික තියෙන්නේ. හොඳයි. මේ තමයි HP probook 450 G7 කියන ලැප්ටොප් එක. මේ ලැප්ටොප් එක ඔයාලා මිලදී ගන්නවා නම් දැන් ලංකාවේ මුලින් ගත්තොත් සාමාන්‍යයෙන් 1,95,000කට වගේ මුදලකට ඔයාලා මේක මිලදී ගන්නවා. මේ ලැප්ටොප් එක Core i7 10th generation කියන ලැප්ටොප් එකක් තමයි මේක. ඔයාලට මිලදී ගන්නවා නම් මම අපේ description එකේ දාලා තියෙන link එක. ඔයාලා ඒකට ගිහිල්ලා ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔයාලා මේ ලැප්ටොප් එකේ මොනවද දෙයක් දැනගන්න ඕන නම් අපේ comment section එකේ comment කරන්න. අපේ videos හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඊට අමතරව අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි දාන වීඩියෝස් ඔයාලා ගාවටම ගෙන්න ගන්න ඕන නම් ඊට හැපෙන්න තියෙන bell icon එක click කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් සමග හමු වෙන්න බලාපොරොත්තු වෙමු. අද ඔයාලගෙන් සමු ගන්නම් සුබ දවසක්.